ඩොක්ටර්, මේ ටී ට්‍රී වල තියෙන වාසි මොනවාද? ඇත්තටම ටී ට්‍රී කියන්නේ විශාල වාසි ප්‍රයෝජන අපිට ලබා දෙන අමුද්‍රව්‍යයක් තමයි. මේක ප්‍රධාන වශයෙන් අපි ස්කින් කෙයා වලදී සහ හෙයා කෙයා වලදී අපි යූස් කරනවා. මේක ඇත්තටම ප්‍රබල ප්‍රතිඔක්සිකාරක ගුණයකින් යුක්ත දෙයක්. මේකෙන් විශාල විදියට අපිට ඔය කුරුලෑ සුව කිරීම, තුවාල සුව කිරීම, ඊට පස්සේ ඔය හමේ තියෙන අසාත්මිකතාවය වෙනකොට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඊට පස්සේ මේකේ ප්‍රධාන වශයෙන්ම අපි ගත්තොත් ප්‍රතිබැක්ටීරියා ගුණයක් තියෙනවා. ප්‍රති දිලීරනාශක ගුණයක් තියෙනවා. ඊට පස්සේ අසාත්මිකතාවය ඇත්තටම වළක්වාීමේ හැකියාවක් තියෙනවා ගොඩක්ම සමේ. වියලි සමට තෙල් සමට කියලා නෑ, අපිට මේ ඕනම සමකට මේක යූස් කරන්න පුළුවන්. බාල මහලු කාටත් මේක එක වගේ ප්‍රයෝජනවත් වෙන හොඳ ගොඩාක්ම ගුණදායී කොස්මැටික් ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි, අමුද්‍රව්‍යයක් තමයි. ඉතින් මෙහිදී අපි ඔය ක්‍රීම් වර්ග වලට විශේෂයෙන්ම ෂැම්පෝ සහ හෙඩ් වොෂ් වලට අපි යූස් කරනවා. බොඩි වොෂ් වලට යූස් කරනවා. හොඳ සුවඳක් තියෙනවා. අපි දුගඳ හමන එක අපිට වළක්වා ගන්න පුළුවන් මේකෙන්. අධි ගොඩක් වාසි ප්‍රයෝජන අපිට මේකෙන් ලබා ගන්න පුළුවන් මේ ටී ට්‍රී.